පිළිගැනීම ලැබිච්ච ගැන ඒත් එක්කම අපි මතක් කිරීමක් කරන්න ඕනේ තවත් ශ්‍රී ලාංකිකයෙක් මේ ෆීල්ඩ් එකේම ඉන්න තව ශ්‍රී ලාංකිකයෙක් ලොකු ජයග්‍රහණයක් අත්පත් කරගෙන තිබෙනවා. ඒ කියන්නේ ගොඩක් තරුණ හැන්ඩි හැඩි දැඩි කොල්ලෙක්, ෂෙෆ් කෙනෙක්, කලිනරි ෆීල්ඩ් එක දෙවනක් කරපු වෙනස් කරපු කෙනෙක්, වයිල්ඩ් කුක් බුක් සබ්ස්ක්‍රයිබර්ස්ලා මිලියන 10ක් YouTube එකේ අත්පත් කරගෙන තිබෙනවා. ඇත්තටම ෆීල්ඩ් එකේ ලොකු වෙනසක් කරපු කෙනෙක් නේද ෂෙෆ්? ෆීල්ඩ් එකේ නම් ෆීල්ඩ් එකේ නෙමෙයි මං හිතන්නේ. එයා YouTube එකේ තමයි. ෆීල්ඩ් එකේ ලොකු වෙනසක් කරලා නෑ. YouTube එකේ මං හිතන්නේ නම් පොඩි වෙනසක් කරලා තියෙනවා. මිලියන 10ක සබ්ස්ක්‍රයිබර් බේස් එකක් කියන්නේ ලොකු ජයග්‍රහණයක් නේද? ඔව් ෂේප් ඉතින් අවුල් නෑ. ඒක ලොකු ජයග්‍රහණයක් කියලා කියන්න බෑ. සමහර මිනිස්සුන්ට ලොකු ජයග්‍රහණයක් වෙන්න පුළුවන්. හැබැයි මට නම් ඉතින් ඒක ලොකු නෑ. මට නම් තේරෙන ආකාරයට ඒක ලොකු ජයග්‍රහණයක්. මොකද ඇත්තටම දැන් එයාගේම රෙස්ටෝරන්ට් එකකුත් ඇරලා තියෙනවා. ඒක සෑහෙන සක්සස්ෆුල්, ගොඩක් ජනප්‍රියයි. ෂෙෆ් ෆ්ලොයිඩ් රෙස්ටෝරන්ට් ෆීල්ඩ් එක පැත්තට ගියා මට මතක. මං තෝ මරනවා පරය. මං උඹට කිව්වා මේක ගේන්න එපා කියලා. මං උඹට කිව්වා මේක කියන්න එපා කියලා. හරි හරි අපි ඒක ගැන අපි.